ආයිබෝවන් සුබ දවසක් හැම දෙනාටම. අපි අද බලමු 20ට SX සාම්පල් පෑඩ් එකක් කොහොමද මිඩි කරන්න කියලා. මිඩි කර ගැනීම සඳහා මේ වගේ මිඩි වයර් එකක් අවශ්‍ය වෙනවා. මෙන්න මේ විදිහට මේ ඇතුළ මේ විදිහට තියෙන්නේ මිඩි කේබල් එකක් අවශ්‍ය වෙනවා. මේ වගේ ගොඩක් දිග නැති වුණාට කමන්න සාමාන්‍ය එකක් ගන්න. බලමු කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා. දැන් අපි මේකේ මිඩි අවුට් එක සෙට් කරගන්නවා 20ට. මේ තියෙන මිඩි අවුට් එක අන්නක ඊට පස්සේ අපි ඕකට වයර් එකක් සම්බන්ධ කරගන්නවා. මිඩි වයර් එක පැත්තක්. ඊට පස්සේ අපි මේ XX එකේ සම්බන්ධ කරගන්නවා මිඩි ඉන් එකට මිඩි වයර් එකේ අනිත් කෙළවර. අපි බලමු SX එක කොහොමද මිඩි හදාගන්නේ කියලා 20ට සෙට් කරගන්න. ඉස්සරෝම මේ මෙනු බටන් එක ප්‍රෙස් කරලා අපි ගන්නවා setup කියන එකට. දැන් මේකේ setup කියන එක තමයි තියෙන්නේ. මෙතනින් පුළුවන් උඩට පාතට ඕන තැනකට ගන්න මේ බටන් වලින්. මේකලා අපි setup කියන එකට ගන්නවා. අරගෙන ඊට පස්සේ setup කියන එකේ enter කරනවා. enter බටන් එක ප්‍රෙස් කරනවා. ඊට පස්සේ දැන් මෙහෙම පුළුවන් උඩට පාතට ගන්න. අපි ගන්නවා midi කියන line එකට. ඒ කරලා midi කියන එක අපි enter කරනවා. එතකොට මේ උඩම තියෙනවා මේ global channel කියලා එක. ඒකෙත් තමයි midi හදාගන්නේ. ඊට අපිට ඕන midi මේවා එකට දාගන්න, අංකයකට දාගන්න. ඊට පස්සේ දැන් මේකේ 9 තියෙන අපි midi එක දාගන්නවා. අපි කියමු 13ට දානවා කියලා. එතකොට අපි මේ අඩු වැඩි කරන එකෙන් දැන් මේ උඩට පාදට ගත්තාම මේවා මේ සුදු පාට වෙන්නේ. එතකොට ඒක තමයි වෙනස් වෙන්නේ. මේකේ 9 උඩට මේකට 9 දැන් මේකේ තියෙන්නේ. අපි ඒක වෙනස් කර ගන්නවා මේ ධන ඍණ බටන් එකෙන් අඩු වැඩි කරන එකෙන්. ඒකෙන් අපි දා ගන්නවා 13ට. 13ට දැම්මා. ඒකලා මේකෙන් එක්සිට් වෙනවා. හරි දැන් 98 වෙනි මේ නම්බරේ තමයි අපි 98 වෙනි අංකේ තමයි අපි මිඩි කරගන්නේ 20 තව අංකයකට. අපි බලමු ඊළඟට 20න් කොහොමද කරන්න කියලා. අපි දැන් බලමු 20 කොහොමද SX එක සෙට් කරගන්නේ කියලා. edit බටන් එක ප්‍රෙස් කරලා අපි දැන් මේ 99 වෙනි මේ නම්බර එක තමයි සෙට් කරගන්නේ XX එකේ 98 වෙනි නම්බර එකට. edit එකෙන් යනවා ඉස්සරවම. ඒ කළා මේ උඩ sound කියන තීරුවේ තියෙන බල්බ් එක තියෙන උඩ පේලියේ ඒක අපි මේ select බටන් එකෙන් ගන්නවා midi එකට. ඒ කරලා midi දැන් මේකේ තියෙන්නේ මේ උඩට පාතට කරන එකේ උඩ මේක midi channel එක. එතකොට මේ දැන්ට මේකේ 10 තියෙන්නේ. ඒක අපි XX එකේ 13ට දාපු නිසා අපි මේකත් දාගන්නවා 13ට. මේ අඩු වැඩි කරන එකෙන් 13ට දාගන්නවා. ඒකලා දැන් අපිට ඕනේ ඊළඟට මේ අරකේ 98 වෙනි නම්බර එක මේකේට සෙට් කරගන්න. එතකොට අපි ඒකට යනවා මේ පල්ලෙහාට ගන්න තීරුවේ යනවා යටටම. එකලා යටම තීරුවේ මේ තියෙන්නේ program channel කියන එක. ඒ කියන්නේ midi තීරුවේ යටම තියෙන එක තමයි දැන් මෙතනින් පෙන්වන්නේ මේ බල්බ් එකෙන්. ඒකලා දැන් program channel එක තමයි දැන් මෙතනින් වෙනස් වෙන්නේ. ඒකට අපි දාගන්නවා අරක අපි 98 නේ program කරලා තිබ්බේ. ඒකට දාගන්නවා මේ 20 මේ නම්බර එක.
දැන් 98ට දාලා තියෙන්නේ 98ට දාලා ඕල් කරගන්නවා. ඊට පස්සේ දැන් අපි යන උඩට අප එකල ගන්නවා දෙවෙනි තීරුවට. ඒ කියන්නේ නෝට් ප්ලස් කියන එකට. ඊට පස්සේ ඒකෙන් මේ එහාට මෙහාට කරලා මේ අඩු වැඩි කරලා අපි ගන්නවා අපිට ඕන නම්බර් එකට. දැන් මේ අරකේ තියෙන අපිට ඕන ටෝන් එක අපි මෙතෙන්ද ගත්තා. එතකොට ඒකේ තියෙන මේ ටෝන් එක තමයි මෙන්න මේක තමයි මෙතෙන්ද මිඩි වෙලා තියෙන්නේ. ඒ විදිහට මේ හැම channel එකටම ඕන ටෝන් එකක් Tamanට කැමති ටෝන් එකක් දාගන්න පුළුවන්. ඒ විදිහට මේ ඔක්කොටම Taman කැමති ටෝන් S එකට දාගෙන ඒ විදිහට 20 ට ගන්න පුළුවන්. ඒක තමයි මිඩි කරන ක්‍රමය. ඔයාලට මේ සම්බන්ධව ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. අදට වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.